Hey everybody, I'm Monali. Welcome to my YouTube channel, Simple School. Spoken English පාඩම් මාලාවේ 7 වෙනි වීඩියෝ එකත් එක්ක තමයි ඕගොල්ලෝ අද එකතු වෙලා ඉන්නේ. ඉතින් මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්න යන්නේ ඔයාට දැනේවි ඔයාට කවදා හරි දවසක මං ගැන ආදරයක් දැනේවි, ආඩම්බරයක් දැනේවි. මෙන්න මේ වගේ සිංහල වාක්‍ය රටාව ඉංග්‍රීසියෙන් කොහොමද කතා කරන්න කියලා තමයි මේ වීඩියෝ එකෙන් මං ඔයාලට කියලා දෙන්න යන්නේ. So, let's get started. Feel කියලා කියන්නේ දැනෙනවා කියන තේරුම. Feel කියන්නේ දැනෙනවා. Will කියන WILL will කියන කොටස යෙදුවාම ඒක අනාගත කාලේ වෙනවා. Will feel කියන්නේ දැනේවි කියන තේරුම. Will feel දැනේවි. You will feel කියලා කියන්නේ you කියන්නේ ඔබ කියන තේරුම. You will feel කියන්නේ ඔයාට දැනේවි. You will feel ඔයාට දැනේවි. ඉතින් මේ you will feel කියන වාක්‍ය ඛණ්ඩය මේ වාක්‍ය රටාව යොදාගෙන අපි උදාහරණ වාක්‍ය ටිකක් පුරුදු පුහුණු වෙමු. ඔයාට කවදා හරි දවසක වරදකාරී හැඟීමක් දැනේවි. ඔයාට දැනේවි කොහොමද ඔයාට දැනේවි කියලා අපි ඉංග්‍රීසියෙන් කියන්නේ you will feel. You will feel. වරදකාරී හැඟීමට මොකක්ද අපි කියන්නේ? වරදකාරී හැඟීමට අපි ඉංග්‍රීසියෙන් කියන්නේ guilty කියලා. වරදකාරී හැඟීමට අපි ඉංග්‍රීසියෙන් කියන්නේ guilty කියලා. කවදා හරි දවසක someday. දැන් මම මේ උගන්වපු ඒවා ඔක්කොම එකතු කරන්න බලන්න. ඔයාට කවදා හරි දවසක වරදකාරී හැඟීමක් දැනේවි. You will feel guilty someday. You will feel guilty someday. ඔයාට දවසක මගේ වේදනාව දැනේවි. ඔයාට දවසක මගේ වේදනාව දැනේවි. කොහොමද අපි මේක ඉංග්‍රීසියෙන් කියන්නේ? ඔයාට දැනේවි කියලා කොහොමද කියන්නේ? You will feel. ඔයාට දැනේවි you will feel. මගේ my වේදනාව pain. You will feel my pain. ඔයාට දැනේවි මගේ වේදනාව එක දවසක දැනේවි. කොහොමද දවසක කියලා කියන්නේ? One day. You will feel my pain one day. ඔයාට දවසක මගේ වේදනාව දැනේවි. You will feel my pain one day. You will feel my pain one day. ඔයාට දවසක මගේ ආදරය දැනේවි. කොහොමද මේක ඉංග්‍රීසියෙන් කියන්නේ? ඔයාට දැනේවි you will feel. ඔයාට දැනේවි කියලා කියන්නේ you will feel. මගේ my ආදරය love. You will feel my love. ඔයාට දැනේවි මගේ ආදරය දවසක one day. You will feel my love one day. You will feel my love one day. ඔයාට දවසක මගේ ආදරය දැනේවි. You will feel my love one day. ඔයාට බයක් දැනේවි. ඔයාට බයක් දැනේවි. ඔයාට දැනේවි you will feel. බයට කියන්නේ fear. You will feel fear. You will feel fear. ඔයාට බය දැනේවි. You will feel fear. ඔයාට මහන්සි දැනේවි. ඔයාට දැනේවි you will feel මහන්සි tired. ඔයාට මහන්සි දැනේවි you will feel tired. You will feel tired. ඔයාට මහන්සි දැනේවි you will feel tired. ඔයාට හෙට සහනයක් දැනේවි. ඔයාට දැනේවි කියලා කියන්නේ කොහොමද? You will feel. ඔයාට දැනේවි you will feel. සහනයට කියන්නේ අපි relief. සහනයට කියන්නේ relief. හෙට tomorrow. හෙට tomorrow. දැන් මේව ඔක්කොම එකතු කරමු අපි. ඔයාට හෙට සහනයක් දැනේවි. You will feel relief tomorrow. You will feel relief tomorrow. You will feel relief tomorrow. ඔයාට හෙට සහනයක් දැනේවි. You will feel relief tomorrow. ඔයාට යම් දවසක මේක ගැන දුකක් දැනේවි. ඔයාට දැනේවි you will feel. යම් දවසක අපි ඒකට කියන්න පුළුවන් someday කියලා. මේක ගැන for this දුකක්
දුකට අපි sorry කියලා කියන්න පුළුවන්. එතකොට මේ වාක්‍ය මේ ඔක්කොම කියපු කරුණු ටික එකතු කරන්න. ඔයාට මේක ගැන යම් දවසක දුකක් දැනේවි. You will feel sorry. ඔයාට දැනේවි you will feel sorry. ඔයාට දුකක් දැනේවි. You will feel sorry. ඔයාට දුකක් දැනේවි. For this මේක ගැන someday යම් දවසක. You will feel sorry for this someday. You will feel sorry for this someday. ඔයාට දවසක මාව දැනේවි. ඔයාට දැනේවි you will feel. මාව me. ඔයාට මාව දැනේවි you will feel me. You will feel me. ඔයාට මාව දැනේවි. දවසක one day. ඔයාට මාව දවසක දැනේවි you will feel me one day. You will feel me one day. Spoken English වීඩියෝ මාලාවේ 7 වෙනි වීඩියෝ එකත් එක්ක තමයි ඕගොල්ලෝ අද එකතු වෙලා හිටියේ. ඉතින් ඕගොල්ලෝ මේ වීඩියෝ එකට කැමති නම් මේ වීඩියෝ එක like කරන්න. ඒ වගේම Simple School YouTube channel එක subscribe කරන්න. මේ වීඩියෝ එක යාළුවෝ අතර share කරගන්න. ඉතින් ළඟදීම තවත් වීඩියෝ එකක් සමගින් මම ඕගොල්ලෝ ගාවට එන්නම්. Thank you so much for watching this video. Make sure you like, share and subscribe. See you from the next video. Until then, bye bye. Take care. Love you all.